I had my microblading done today, as you all can see, at Orange Plus Beauty Clinic in Nugegoda. I actually got to know this place through my beautiful sister, Samitakka. Samithakka තමයි මට මෙතන රෙකමන්ඩ් කරේ එන්න කියලා. ඉතින් මේ මගේ හෙයාර් තිබුණේ නැහැ මේ පොඩ්ඩක්වත්. Dhanushi තමයි මගේ microblading එක කරේ, and I didn't want to come because I thought it was going to hurt me, but it didn't hurt at all. පොඩ්ඩක් ටිකක් රිදුනා මේ ඒ වුණාට ඒක bearable. ඉතින් මම හරිම සතුටුයි. She did a perfect job. මේ මම හරිම happy. ඉතින් ඔයගොල්ලන්ට microblading, facials, hair care ඕන දෙයක් කරගන්න තියෙනවා නම් ධනුෂිව කන්ටැක්ට් කරන්න ඔරෙන්ජ් සලෝන් එකේ නුගේගොඩ ටවුන් එකේ සුපර් මාකට් එක ළඟ. නංගි ඉන්නේ ඕස්ට්‍රේලියාවල. ඉතින් මම එහෙදි මම කිව්වේ කෝල් කරන හැම පාරම කිව්වේ අයිබ්‍රෝස් කරගන්න ඕන අනිවාර්යෙන්ම. ඉතින් කරන්න යන්න ඕන තැන තමයි අපේ නංගි ධනුෂි, අපේ ආදරණීය සොයුරා ලාල් වීරසිංහ, ඔහුගේ ආදරණීය බිරිඳ ධනුෂි නංගි. ඔහුගේ සලෝන් එක තමයි, ඇයගේ සලෝන් එක තමයි මම අනිවාර්යයෙන්ම ගෙනියනවා කියලා ප්‍රොමිස් එකක් වුණේ. ඉතින් ඒ ඒ වගේම වගේම ගෙනාවා. ලස්සනට ධනුෂි අපේ මගේ අයිබ්‍රෝස් ලස්සනට හැදුවා. ඔයගොල්ලන් ලස්සනටම අයිබ්‍රෝස් කරගන්න ඕන නම් මයික්‍රෝ බ්ලේඩින්, මයික්‍රෝ ෂේඩින් මං හිතන්නේ. ඔව්. ඉතින් ඒ හැම දෙයක්ම කරන්න ඕන නම් ෆේෂියල්, පෙඩිකියුර්, මැනිකියුර්, හෙයාර් හැම දෙයක්ම කරන්න ඕන නම් මේ සලෝන් එකට එන්න කියලා මම කියනවා. Thank you, Dhanushi. You did a good job. Thank you.